ඉතින් මට මේකේ තියෙන රහස් ටික අල්ලගන්න මටත් කාලයක් ගත වුණා. මෙයාව අවුරුදු ගාණක් තිස්සේ මම දන්නවා. ඒ වගේම පස් පාරකට වැඩිය මූණට මූණ හම්බෙලක් තියෙනවා. ඇත්තටම අපි බැනලා විතරක් මදි. කිතුණුව විදියට අපි මේකට පියවරක් ගන්නවා. මම විතරක් නෙමෙයි ඔයාලත් මේ වෙනුවෙන් සටන් කරන්නේ. යකඩ දැන්වල දාලා හිටපු මිනිස්සෙක් හොඳ කරාම ඒ මිනිස්සයාගිනුයි දෙමව්පියුන්ගේ කට්ටිය ඔක්කොගෙම මැල්ලුවා. සමහර වීඩියෝස් මට අරගෙන මේකට දාන්න විදියක් නැහැ. මට කොපිරයිට්ස් ගහලා නඩු දාන්න බෑ. ඇත්ත නොකිය ඉන්නේ හොඳ නෑ කියලා හිතුවා. ඇත්තටම මේක දැන් උඩු දුවනවා වැඩි. කිතුණුවෙක් විදියට මටත් මේක බලාගෙන ඉන්න බෑ. මමත් ඇත්ත නොකිය ඉන්නේ හොඳ නෑ කියලා හිතුවා. මෙයාව අවුරුදු ගාණක් තිස්සේ මම දන්නවා. ඒ වගේම පස් පාරකට වැඩිය මූණට මූණ හම්බෙලක් තියෙනවා. ඉතින් මම මේක නොකිය හිටියොත් මගේ රටට ජනතාවට කරන ද්‍රෝහිකමක් කියලා මට හිතුණා. මගේ හෘද සාක්ෂිය අනුව මම අද මේ කැමරාව ඔන් කරලා මේක කියන්න හිතුවා. විශේෂයෙන් කිතුණුව විදිහට අපි මේකට පියවරක් ගන්න ඕනේ දැන්. මම අද දවසේ එලි දක්වන මේ රහසත් එක්ක කිතුණුව විදිහට ඔයාලත් මේකට මොකක් හරි පියවරක් ගන්න. එහෙම නැත්නම් කිතුණු සමාජයත් මේකෙන් නාස්ති වෙලා යනවා. ඇත්තටම අපි බැනලා විතරක් මදි. කිතුණුව විදිහට අපි මේකට පියවරක් ගන්න ඕනේ. හැම තැනම YouTube එකේ Facebook එකේ හැම තැනම ටොපික් එකක් දැන් මේකමයි. ප්‍රොෆට් ජෙරම්. ඉතින් ඒ නිසා අපි බයිබලයේ මොන හරි එවිඩන්ස් අපිට හොයා ගන්න ඕනේ. මොකද අපිට එකපාරට ඇඟිල්ල දික් කරන්න බැරි නිසා අපිට දේව වචනෙන් හොඳ බේස්මන්ට් එකක් අපිට හොඳ ශක්තිමත් ෆවුන්ඩේෂන් එකක් තියෙනවනේ මේ යුද්ධේ කරන්න නම්. ඒකට අදාළව මම අද ඔයාලට එලි දක්වන මේ රහසවල් ටිකට ගැලපෙන මම වචනෙත් දෙන්නම්. මම විතරක් නෙමෙයි ඔයාලත් මේ වෙනුවෙන් සටන් කරන්න. දැන් කාලේ හරි. දැන් බැන හිටියානම් හොඳටම ඇති. දැන් අපි මොන හරි කරන්න ඕනේ. දැන් මමත් ඔයාලත් එක්ක එකතු වෙනවා. මමත් දන්න දේ දැන් අවුරුදු ගාණක් තිස්සේ මම දැකලා මම සද්ද නැතුව හිටපු දේ අද දවසේ මම ඔයාලට කියනවා. මේක ඔයාලට අහන්න හම්බෙලා නැතුව ඇති සමහර විට. ඔයාලා තව ඇක්ෂන් එකක් ගන්න ඕනේ මේකට. අනිවාර්යෙන්. මට සමා වෙන්න මම මෙච්චර කල් මේක නොකියුවට. මගේ නම දුලංක තෙන්නකෝන්. මම මාධ්‍යවේදියෙක් විතර කලින් වැඩ කරේ. නමුත් මම මේ මූවමන්ට් එකත් එක්ක ගොඩක් කල් ගියා. ඉතින් මට මේකේ තියෙන රහස් ටික අල්ලගන්න මටත් කාලයක් ගත වුණා. ඉතින් මාධ්‍යවේදියෙක් විතර මට ඔයාලට එලි දක්වන්න පුළුවන් එවිඩන්ස් පිට එවිඩන්ස් එකෙන් එක කොහොමද වෙන්නේ මොකද වෙන්නේ කියලා. නමුත් අද දවසේ කතන්දරේ මට බෙදා ගන්න ඕනි විශේෂයෙන් කිතුණුවත් එක්ක. ලෝකයට ගොඩක් දේවල් කියන්න පුළුවන්. නමුත් එයාලා කිතුණුව විදිහට දේව වචනේ පිළිබඳ දන්නේ නැති නිසා අපිට පුළුවන් දේව වචනේ අනුවම මේකට මොකද කරන්න කියලා අපි ප්ලෑන් කරගන්න. අපිට ලෑස්ති වෙන්න. ඉතින් කිතුණුව මේකට නැගිට්ටේ නැත්නම් ලෝකෙ මිනිස්සු ඔය කොච්චර කෑ ගහුවත් මේක විනාශ කරන්න මේක නැති කරන්න හම්බෙන්නේ නැහැ. ඔයාලා අනිවාර්යෙන් කිතුණුව කතෝලික අය විදිහට දේව වචනේ යෝහන් 9 වෙනි පරිච්ඡේදය කියවලා තියෙනවා. ඒකේ හොඳ කතාවක් තියෙනවා. අපිට මේක වැදගත් වෙනවා. ඉතින් උප්පත්තියේ ඉඳලා අන්ධව හිටපු මිනිස්සෙක්ව යේසුස් වහන්සේ හොඳ කරනවා. අපේ දෙවියන් වහන්සේ හොඳ කරනවා. අපිට උන්වහන්සේ තමයි උතුම්. ඉතින් උන්වහන්සේ හොඳ කරපුවාම මොකද වුනේ? ඒ කාලේ හිටපු ලීඩර්ස්ලා, ඒ කාලේ හිටපු පාස්ටර්ස්ලා විදිහට අපි හිතමුකෝ. ඒ කාලේ හිටපු කට්ටියත් කරේ ගෙනල්ලා ඇහුවා කොහොමද හොඳ වුනේ කියලා. මේ මිනිස්සයා කිව්වා මම අන්ධව හිටියා හොඳ වුණා කියලා. හැබැයි ඊට පස්සේ කිව්වා ඔයාගේ දෙමව්පියොත් ගෙන්නන්න කියලා. දෙමව්පියන් ඇහුවා කොහොමද මේක හොඳ වුනේ කියලා. දෙමව්පියෝ මොකද කිව්වේ? දැන් අපි නෙමේ මූටනේ හොඳ වෙලා තින්නේ මුගෙන් අහගන්න කියලා. ඊට පස්සේ අපි උගෙන් තමයි අහගත්තේ මොකද වුනේ කියලා. ඉතින් මේ මිනිස්සයා කිව්වා මම අන්ධව හිටියා දැන් මට හොඳයි. මීට වැඩිය කියන්න දෙයක් නැහැ. ඔයාලත් කැමති නම් යේසුස් වහන්සේගේ අනුගාමිකයෙක් වෙන්න. මේක හොඳ පොයින්ට් එකක්. ඒ වගේම තව හොඳ පොයින්ට් එකක් තමයි යේසුස් වහන්සේ නාසරෙත් නුවරට යනවා. මේක මතේව් සහ මාක් කියන පොත් දෙකේම ලියවිලා තියෙනවා. මාක් 6 වෙනි පරිච්ඡේදයේ මතේව් 13 වෙනි පරිච්ඡේදයේ. උන්වහන්සේට ගිහිල්ලා එහෙදි මොකුත් කරන්න ඕනේ නැහැ. මොකද එහෙදි දේව වචනේම පැහැදිලිව කියනවා එයාලගේ නොඇදිලිමත්කම. එහෙම නැත්නම් අන්බිලීව් එක නිසා උන්වහන්සේට පොඩි හාස්කම් ටිකක් විතරයි කරන්න ඕනේ. ඒ වගේම උන්වහන්සේ එතනින් ගියා. උන්වහන්සේ හිටියේ නෑ. මොකද අදහන් නැති නිසා. උන්වහන්සේ විශ්වාස කරන්නේ නැති නිසා. මොකද උන්වහන්සේ මේ පැත්තෙම හිටපු කෙනෙක් නිසා. මේ පොයින්ට්ස් දෙකම අපිට හොඳ වැදගත්. ඉතින් මම දැකලා තියෙනවා මේ ප්‍රොෆට් ජෙරම් කියන කෙනා හොඳ කරන මිනිස්සුන් ගැන මිනිස්සු කියනවා සල්ලි දීලා තමයි මේක කරන්නේ මූට හොඳ වෙලා නැහැ මේවයි කතන්දර කියනවා. ඇත්ත. අපි හොයලා බලන්න ඕනේ. හැබැයි මේ මිනිස්සු කියනවා යකෝ මට හොඳ වුණා. දැන් මම මොකද්ද කරන්න ඕනේ කියලා. එහෙම නැත්නම් දෙමව්පියෝ ගෙන්නලත් අහනවා. මම මේ දැක්ක ළඟදී යකඩ දැන්වල දාලා හිටපු මිනිස්සෙක්ව එහෙම නැත්නම් පිස්සු හැදිලා හිටපු මිනිස්සෙක්ව හොඳ කරාම ඒ මිනිස්සයාගිනුයි දෙමව්පියනුයි කට්ටිය ඔක්කොගෙම ඇහුවා. ඉතින් මේ මිනිස්සු ඔක්කොම කියන්නේ ඉතින් මේ මිනිස්සයා ආසනීපෙන් හිටියා එහෙම නැත්නම් මානසික රෝගයෙන් හිටියා ඒ මිනිස්සයා හොඳ වුණා කියලා. හැබැයි කවුරුත් අර යේසුස් වහන්සේ කරපු දේ පිළිගත්තේ නෑ වගේම මේ ප්‍රොෆට් ජෙරම් කරන දේවලුත් පිළිගන්නේ නෑ. මෙතන පොඩි සම්බන්ධතාවයකුත් තියෙනවා. අපි කතා කරමු. අතට ඒ වගේම තමයි කට්ටිය කියන ඔය ප්‍රොෆට් ජෙරම් හරියට මේ ඕවා හරියට හොඳ කරනවා නම් එයාට බලයක් තියෙනවා නම් එන්නකෝ ඇවිල්ලා මෙහි හොඳ කරන්නකෝ අරේ ඇවිල්ලා කරන්නකෝ කියලා ගොඩක් කට්ටිය ආරාධනාත් කරනවා. එහෙම නැත්නම් ඇඟිල්ලක් දික් කරනවා. එතන තියෙන ප්‍රශ්නේ තමයි ඇත්තටම ඇදහිලිවන්තයෙක් නොවන කෙනෙක් මේ ස්ථානෙට යන්නේ නැහැ. එහෙම නැත්නම් ඔය කියන මිරකල් ඩෝම් එකට එන්නේ නැහැ. මිරකල් ඩෝම් එකට යන්නේ අදහන කෙනෙක් තමයි. එතකොට යේසුස් වහන්සේ එහෙම නැත්නම් දෙවියන් වහන්සේ බලාපොරොත්තුෙන් යන කෙනෙකුට මං හිතන විදිහට ප්‍රොෆට් ජෙරම්ට දෙන්න පුළුවන් බලය. මොකද එතන ඇදහිල්ලක් තියෙනවා. හැබැයි
අදහන්නේ නැති තැනකට ගිහිල්ලා යේසුස් වහන්සේටත් නොඇදිලිවන්තයන් ඉන්න තැනකට ගිහිල්ලා මුකුත් කරගන්න බැරි වුණා නම් මේ ප්‍රොෆට් ජෙරම්ටත් නොඅදින එහෙම නැත්නම් අදහන් නැති අය ඉන්න තැනට ගිහිල්ලා මුකුත් කරගන්න බැරි වෙයි. මේකදී අපිට හොඳට පැහැදිලිතාවයක් එනවා යේසුස් වහන්සේට ආපු බාධාවල්ම යේසුස් වහන්සේට ආපු ප්‍රශ්නම දැන් ප්‍රොෆට් ජෙරම්ටත් ඇවිල්ලා තිනවා. ඒක තමයි මිනිස්සු කෑ ගහන්නේ. ඉතින් කිතුනෝ විදිහට අපි දේව වචනය තුල දේව වචනේ විදිහට අපි කල්පනා කරලා බැලුවොත් මේ ප්‍රොෆට් ජෙරම් යන මාර්ගයේ කිසිම වැරද්දක් නැහැ. ඉතින් මම මෙතුමාව පස් පාරක් විතර මූණට මූණ හම්බෙලා දිනවා කතා බහ කරලා දිනවා. මෙතන මොකක් හරි ඊවිල්නස් එකක් එහෙම නැත්නම් යක්ෂයෙක්ගේ බලයක් තියෙනවා නම් මෙච්චර කල් මේක යන්න බෑ. දෙවියන් වහන්සේ මේකට ඉඩ තියන්නෙත් නෑ. ඉතින් මිනිස්සු හොඳ වෙනවා නම් මිනිස්සුම කියනවා නම් මගේ මේ ගැටලුව තිබුණා. මේ කැන්සර් එක තිබුණා නැති වුණා. මේ වගේ ලේ යන ගැටලුවක් තිබ්බා ඒක හොඳ වුණා කියලා. අපි ගිහින් මේ මිනිස්සුන්ට කියන්නද කොහොමද උනේ එහෙම කරන්නේ කොහොමද කියලා ඩොක්ටර්ස්ලාත් දෙනවා නම් වාර්තා මේ මිනිස්සුන්ට හොඳයි කියලා අපිට ඉතින් එහාට කතා කරන්න දෙයක් නෑ. ඉතින් මගේ සහෝදරයා සහෝදරිය යේසුස් වහන්සේ ක්‍රියාත්මක වුණ විදිහටම කවුරු හරි කෙනෙක් ක්‍රියාත්මක වෙනවා නම් උන්වහන්සේගේ එකම ආත්මය නම් එතන තියෙන්නේ යේසුස් වහන්සේට ආපු ප්‍රශ්නම එන එක අහන්න දෙයක් නෙමෙයි. ඉතින් ඒ වගේම තමයි යේසුස් වහන්සේත් ඇදහිල්ලක් නැති තැන ක්‍රියාත්මකුනේ නෑ වගේ කාට හරි ඇදහිල්ලක් නැත්තම් එතන ක්‍රියාත්මක වෙන්න බෑ යේසුස් වහන්සේට අදටත්. මොකද උන්වහන්සේගේ ආත්මයම තමයි ප්‍රොෆට් ජෙරම් තුලත් තියෙන්නේ. උන්වහන්සේ ක්‍රියාත්මක වෙන්නේ නෑ. ඒ නිසා මේක අහන්න බලන හැමෝටම මම ආරාධනා කරන්නේ මම එතන ඉඳලා තියෙන නිසා මම ඉන්න නිසා කාට හරි මේක දැනගන්න ඕනේ නම් ඔය ඇදහිල්ලෙන් එන්න ඇවිත් බලන්න කියලා ප්‍රොෆට් ජෙරම් කියන්නේ ඒකයි. ඇවිල්ලා බලන්න වෙනවද නැද්ද කියලා. ඕක ඔය මිනිස්සු කියන එහෙම නැත්තම් ජර්නලිස්ට්ලා කියන අය මාධ්‍යවේදියෝ කියන අය ඇවිල්ලවත් බලන්න නැතුව කියන කතා අහන්න යන්න එපා. ඔයාගේ ඇස් දෙකෙන් දැකලා ඔයාගේ ශරීරයෙන් ඔයා විඳගත්තොත් මිනිස්සු මොන කතාව කිව්වත් ඔයාට අදාළතාවයක් නැහැ. ඉතින් මේක තමයි රහස. මේක වෙනුවෙන් නැගී සිටින්නේ නැති අය යේසුස් වහන්සේ වෙනුවෙන් නැගී සිටින්නේ නැහැ අනිවාර්යයෙන්. ඉතින් එදා යේසුස් වහන්සේව එල්ලන්න දක්වා අරන් ගියේ යේසුස් වහන්සේට බැනලා විතරක් නෙමෙයි ගල් ගහන්නත් හදලා උන්වහන්සේව එල්ලන්න අරන් ගියේ මේ වගේ යහපත් දේවල් කරපු නිසා. ඒ නිසා තමයි ප්‍රොෆට් ජෙරම්ට බැනලා විතරක් මදි. ඊළඟට ප්‍රොෆට් ජෙරම් එල්ලන්න තමයි කට්ටිය සූදානම් වෙන්නේ. නමුත් ඒකට අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. මොකද ඔයාගේ මගේ පාපය වෙනුවෙන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ පූජා වෙලා ඉවරයි. අද දවසේ අරක්කු බොන කෙනෙක්ද මොන ගැටලුවක කාම මිත්‍යාචාරය කරන කෙනෙකුටද ඕන කෙනෙකුට අද මිරකල් ඩෝම් එකත් ඕපන් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් යේසුස් වහන්සේගේ ප්‍රේමයේ විවෘතව තියෙන්නේ උන්වහන්සේ අප වෙනුවෙන් කුරුසියේ පූජා වුණ නිසා. ඒ නිසා ප්‍රොෆට් ජෙරම් අපිට එල්ලන්න යන්න අවශ්‍යතාවයක් නැහැ. අපේ පාපය උදෙසා අපේ රෝගය උදෙසා උන්වහන්සේ පූජාව ඔප්පු කරලා ඉවරයි. දැන් ප්‍රොෆට් ජෙරම් කරන්නේ ඒ යේසුස් වහන්සේගේ ආත්මය තුලින් අපිට ඒ සුවය සමාදානය දෙන එක. ඔව් එයාටත් ඒක ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් නම් ඒක ගන්න. හැබැයි ඒ වෙනුවෙන් කැප කරලා දෙවියන් වහන්සේ කවුරු හරි කෙනෙක් තියලා තියෙනවා නම් ඔයා කාලේ නාස්ති කරගන්න එපා. ඇවිල්ලා ස්වාමීන් වහන්සේව භුක්ති විඳින්න රස බලා දැනගන්න. ඉතින් කවුරු හරි කෙනෙක් යේසුස් වහන්සේ ඕනේ කියලා කියනවනම් ප්‍රොෆට් ජෙරම් කියන විදිහටම කිව්වොත් ඔයා ඉන්න තැන මැස් දෙක වහගෙන ජීවමාන යේසුනි මගේ ජීවිතයට එන්න. අද ඉඳලා ඔබ වහන්සේ තමයි මගේ ස්වාමීන් වහන්සේ. මම ඔබ වහන්සේව මගේ දෙවියන් වහන්සේ විදිහට පිළිගන්නවා කියලා මේ ටික හොඳටම ඇති. ඊට පස්සේ තව ටිකක් ඉගෙන ගන්න. එහෙම නැත්නම් තව බලය අත්විඳින්න එන්න මිරකල් ඩෝම් එක පැත්තෙත් ඇවිල්ලා බලන්න.